අද මම කතා කරන්නේ කොහොමද මෙන්න මේ අපි ක්‍රියේට් කරගත්ත sign up page එකේ coding part එක කරන්න කියලා. මීට කලින් වීඩියෝ එකේදී මම sign in සහ sign up කියන page දෙකේම design එක හදන හැටි ඔයාලට කියලා දුන්නා. අද බලමු කොහොමද මෙන්න මේ sign up page එකේ coding part එක කරන්න කියලා. මුලින්ම මම මෙන්න මේ හැම field එකක්ම validate කරගෙන තියෙනවා. ඒක මම මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නන්නම්. මෙතන first name එක දාලා මම first name එක මගේ name එක දාලා මම Shenuka කියලා. SHENUKA දාලා මම මෙන්න මේ විදිහට Shenuka කියලා දාගෙන sign up button එක click කරපුවාම මට message එකක් එනවා please enter your last name කියලා. මොකද මම මේක enter කරලා නැති. ඊට පස්සේ මම නැවතත් refresh කරලා මගේ first name එකක් දාගෙන first name එකක් දාලා last name එකකුත් දාලා මම මෙන්න මේ විදිහට නැවතත් sign up වෙන්න බලනවා. එතකොට මට කියනවා please enter your email කියලා. ඊට පස්සේ මම නැවතත් refresh කරලා first name එකක් දාගෙන last name එකක් දාගෙන මගේ email එකත් මම මෙතෙන්ට add කරනවා. මෙන්න මෙතනදී මට වැරදි email එකක් දුන්නොත් මම අන්න එතනත් මම check කරලා තියෙනවා. මොකද මෙතන වැරදි email එකක් දුන්නා. අපි හිතමු දැන් email එක සාමාන්‍යයෙන් @gmail.com කියන එක අනිවාර්යයෙන්ම මම මෙතන එහෙම මොකද නිකන් text එකක් විතරක් දීලා බලනවා sign up වෙන්න. ඊට පස්සේ මෙතන මෙයා මට කියනවා invalid email address කියලා. ඒ කියන්නේ මට මෙතන මම check කරලා තියෙනවා email address එකක format එකකටම තමයි මෙන්න මේ input field එකේ data එක එයා ලබා දිය යුත්තේ. අන්න ඒ හින්දා මම මෙන්න මෙතන first name එක තිබ්බ එක මම දා ගන්නවා. ඊට පස්සේ last name එකක් දාගෙන ඊට පස්සේ මම මගේ email address එක මෙතෙන්ට ලබා දෙනවා. ඊට පස්සේ මම මෙන්න මෙතෙන්ට password එකක් ලබා දෙනවා. password එක මම දෙනවා characters 8කට වැඩි එකක්. මම හිතනවා අපි දෙමු characters 9ක් තියෙන එකක්. 1 2 3 4 5 6 7 8 9. ඊට පස්සේ මම mobile number එකක් දෙනවා. මෙන්න මෙතන මේ හැම එකක් මම validate කරලා තියෙනවා. මගේ coding part එකේ පෙන්නනවා ඔයාලට. ඊට පස්සේ මම මෙන්න මෙතෙන්ට mobile එකක් add කරනවා. මගේ 77යි 215යි 69යි 59. මේ විදිහට මම මෙන්න මේ field හැම එකක්ම තම data enter කරලා මෙන්න මෙතනින් මම මගේ gender එක select කරගෙන sign up button එක click කරපුවම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට sign up success කියලා මට message එකක් එනවා මෙන්න මේ විදිහට. ඒක මම okay කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ database එකට අපි දැන් බලමු අපි දීපු data එක ඇවිල්ලාද කියලා. තවම ඇවිල්ලා නැහැ. මම මේක refresh කරගන්නම්. refresh කරපුවාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපි දීපු details ඔක්කොම මෙන්න මේ විදිහට දැන් මේ වෙලාවත් එක්කම දැන් අතන මොකද මේ 11:48යි මෙන්න මේ වෙලාවත් එක්කම මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේක කොහොමද මම coding part එක කරේ කියලා. මුලින්ම ගත්තොත් මෙන්න මේ index page එකෙන් මම පටන් ගන්නම්. කලින් මම මෙන්න මේක හදන හැටි ඔක්කොම කියලා දුන්නා. එදා මම කිව්වා මෙන්න මේ IDF name මෙන්න මේක ගැන අද කියලා දෙන්නම් කියලා. ඔයාලා හදාගත්ත මෙන්න මේ හැම input field එකටම ID එකක් මෙන්න මේ වගේ දාගන්න ඕනේ. මෙන්න මේ වගේ first name නම් මම දාගන්න දෙනවා. first කියන්නේ F name, first name, last name, email, password මෙන්න මේ විදිහට හැම එකකම මම ID එකක් දාගෙන මෙන්න මේ විදිහට JavaScript වලින් මම අන්න ඒ ID එක අල්ලගෙන තියෙනවා document.getElementById කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට variable එක හදලා දෙනවා මම fname කියලා. ඊට පස්සේ මම JavaScript වලින් මෙන්න මේ විදිහට form එකක් create කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ input field වලින් එන value ටික මම මෙන්න මෙතනදී අරගෙන තියෙනවා මෙන්න මෙතෙන්ට මේ form එකට. ඒක මම කරලා තියෙන්නේ parameters වලින් තමයි මෙන්න මේ විදිහට මේ form එකට append කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙතනදී use කරලා තියෙන්නේ ajax තමයි මෙන්න මෙතනින් මම use කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට මම XML HTTP request එකක් create කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙන්න මේ field වල එන data මෙන්න මේ sign up process php කියන එකට data මාරු කරලා තියෙනවා. ඊට පස්සේ ගත්තාම මම මෙතන data යවන්න මම use කරලා තියෙන්නේ post method එක. post method එකේ තමයි මම මෙතන data මාරු වෙන්න කියන්නේ data යන්න හදලා තියෙන්නේ. ඊට පස්සේ කවුරු හරි ආවොත් එහෙනම් මෙතන මොකද මේ true කියන එක දාලා තියෙන්නේ කියලා true කියන එක දැම්මොත් අතරම මෙතන අපි use කරලා තියෙන්නේ ajax technology එක. මෙතන false කියලා දැම්මොත් මම use කරලා තියෙන්නේ sajax technology එක. මම මෙතන use කරන්නේ ajax හින්දා මෙතන මම true කියලා දාගෙන තියෙනවා.
මෙන්න මේ විදිහට තමයි මම Java script එක create කරගෙන තියෙන්නේ. අතන මෙන්න මෙතන මේ function එකක් තියෙන්නේ. ඒකත් මම කියන්නම්. මෙන්න මෙතන index එකට ගියාම ඔයාලට පේනවා. මෙන්න මෙතන index එකේ sign up කියලා function එකක් මම call කරලා තියෙනවා මෙන්න මේ sign up button එකට. ඒ කියන්නේ මොකද්ද? දැන් මෙන්න මෙතන ගත්තාම මේ data ඔක්කොම දාලා sign up button එක click කරපුවාම වැඩ කරනකොට මෙන්න මේ sign up කියන function එක. ඒක තමයි මම දැන් ඔයාලට විස්තර කරේ. දැන් මම කියලා දෙනවා මෙන්න මේක ගැන. මෙන්න මේ button එක ඔබ්බුවාම මට වෙන්න ඕනේ. මෙන්න මම ඔයාලට පෙන්නන මේ button එක click කරපුවාම මට වෙන්න ඕනේ මෙන්න මේ විදිහට sign up sign in කියන page එකට ඔයාලව අරගෙන යන්න. ඒක මම කරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට already an account sign in කියන මෙන්න මේක අරගෙන මෙන්න මේ button එකට function එක call කරලා තියෙනවා change view කියලා. අන්න ඒ function එක මම JavaScript වලින් මෙන්න මේ විදිහට අරගෙන ඒකෙදි මම අන්න ඒ button එක click කරපුවාම මෙන්න මේ විදිහට page එක මාරු වෙන්න create කරගෙන තියෙනවා මෙන්න මෙතනින්. අන්න ඒ විදිහට තමයි මම මේක create කරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි එතකොට මම JavaScript file එක create කරගෙන තියෙන්නේ. මම ඒකත් ආයේ මේ හදපු ටික මම ඔයාලට පෙන්නන්න මුලින් ඉඳලා මෙන්න මේ විදිහට මම create කරගෙන තියෙන්නේ. හරි. ඊට පස්සේ ගත්තාම මම දැන් කියලා දෙනවා ඔයාලට කොහොමද මේකේ මම validation part එක add කරගෙන තියෙන්නේ කියලා. මෙන්න මෙතන ඔයාලට පේනවද sign up process php කියලා file එක. මෙන්න මේකේ තමයි මම මේ ඔක්කොම validate කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට මම input field එක අරගෙන තියෙනවා. අර post method එකෙන් මම ගත්ත ටික fname, lname, email, password, mobile, gender කියන ටික අරගෙන මම මෙන්න මේ හැම එකක්ම validate කරලා තියෙනවා මෙන්න මේ විදිහට. fname කියන එක බැරලක් අතර මම කලින් දැම්මා වගේ දාන්න නැතුව කවුරු හරි මේක sign up කරන්න හැදුවොත් මෙන්න මේ විදිහට. මේක මුකුත් field enter එක fname එකේ first name එක ලබා දෙන්න නැතුව sign up කරන්න හැදුවොත් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට please enter your first name කියලා මෙන්න මෙතනදී අපිට view වෙනවා. අන්න ඒක කරලා දින මම මෙන්න මේක. ඊට පස්සේ මම මෙතන characters ගන්න check කරලා තියෙනවා. ඊට පස්සේ මම lname එකේ last name එකටත් අන්න ඒ වගේම කරලා තියෙනවා. ඊට පස්සේ ඒකෙත් characters ගන්න check කරලා තියෙනවා. ඊට පස්සේ email එකත් ගත්තාම email එකෙත් අන්න ඒ වැඩේ මම මෙන්න මෙතනදී email එකෙත් කරලා තියෙනවා මෙන්න මේ වැඩේම. ඊට පස්සේ ගත්තාම මම මෙන්න මෙතන කරලා තියෙනවා valid email address එකක්ද කියලා මෙන්න මෙතනින් මම check කරලා තියෙනවා. ඒක කිව්ව මම අර @gmail.com අන්න ඒ වගේ දේවල්. ඒ කියන්නේ email address එකක්මද මේක? email address එක format එක මේ enter කරපු. ඒ කියන්නේ අපේ customer enter කරපු email address එක email address එකක format එකකට තියනවාද කියලා මම මෙතනදී check කරන්නේ. මොකද එහෙම වුණ නැත්නම් අනිවාර්යෙන් email address එක නෙමෙයි. හරි. ඊට පස්සේ මම මෙතන password එක ගැන තමයි මෙතන මම කතා කරලා තියෙන්නේ password එකේ characters ගැන. ඊට පස්සේ ගියාම මෙන්න මෙතන තමයි වැදගත් මේක mobile number එක ගැන තමයි මම මෙතන validate කරලා තියෙන්නේ. ඇත්තටම කිව්වොත් මේක ටිකක් සංකීර්ණ validation එකක්. මොකද සංකීර්ණයි කියන්නේ නිකම්ම characters 10ක් තියෙනවා කියලා විතරක් නෙමෙයි මම මෙතන check කරන්නේ. මෙන්න මෙතනදී මම check කරනවා characters 10ක් තියෙන කියලා. මොකද ඔයාලා දන්නවා ලංකාවේ ඇතුළේ use වෙන හැම ටෙලිෆෝන් නම්බර් එකකටම තියෙන characters 10. කියන්නේ numbers 10. ඒ හින්දා මුලින් මම අන්න එක මෙතන check කරලා ඉවරලා තමයි මම මෙන්න මෙතනදී format එක check කරන්නේ. අන්න එතනදී මම බලලා තියෙනවා මේ ඔයාලා දන්නවා දැන් හැම mobile number එකම 0.7.0 එක්ක 0.71 0.72 0.73 කියලා නම්බර් එකක් තවම අපේ භාවිතේ නැහැනේ. අන්න ඒ හින්දා මම 0.73 කියලා නම්බර් එකක් කවුරු ඇඩ් කරොත් මෙන්න මෙතනදී මම යාට sign up වෙන්න දෙන්නේ නැහැ. අන්න ඒ විදිහට මම මෙන්න මෙතනදී අන්න ඒ විදිහට ටිකක් සංකීර්ණ validation part එකක් මෙන්න මෙතන කරගෙන තියෙනවා 0.7 0.71 0.72 0.74 0.75 මම දැන් ඔයාලට නිකමට 0.73 කියලා නම්බර් එක දාලා මෙතන පේනනම් මේක මම refresh කරගෙන මෙතන first name එක දාගන්න මොකක් හරි එකක් දාගත්තා last name එකත් මම මොකක් හරි එකක් දාගන්නම් ඊට පස්සේ email address එක මම දාගන්නම් validate තියෙන එකක් @gmail.com ඊට පස්සේ මම මෙන්න මෙතන mobile number එකක් ලබා දෙන්නම් 0.73 අඩංගු වන පරිදි 0.73යි මෙන්න මේ විදිහට මේක ඔයාලට පේනවා numbers 10ක් තමයි තියෙන්නේ 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි එතකොට මෙන්න මේ වගේ 0.73 තියෙන නම්බර් එකක් තවම ලංකාවේ වළංගු වෙන්නේ නැති හින්දා මම මේක sign up කරලා බලනවා මේක කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඔව් එතකොට මෙන්න මෙතන කියනවා invalid email address කියලා. අන්න ඒක තමයි මම මෙන්න මෙතන මේ විදිහට කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ගියාම මෙන්න මෙතනදී කරගෙන තියෙන්නේ මෙන්න මෙතන මම check කරනවා data යවන්න කලින් අපි මේ කියන්නේ අපේ customer මෙන්න මේ කියන්නේ මේ email address එක සහ mobile number එක මීට කලින් අපේ
eCommerce application එකේ register වෙලා තියෙන mobile number එකක්ද email address එකක්ද කියලා මම මෙන්න මෙතනින් database එකේ check කරලා තියෙනවා. ඊට පස්සේ ගත්තාම මෙන්න මෙතන develop වෙන හැබැයි කූර එකක් මම ගහලා නැහැ. ඒක මොකද connection එකක් මම මෙතන හදලා නැහැ. කූර එකක් ගහලා තිබ්බට connection එකක් හදලා නැත්නම් මම මෙතනදී connection php කියලා මෙන්න මේ විදිහට එකක් හදාගෙන ඒකෙදි මෙන්න මෙතන IUD කියලා මේක අරගෙන කූර එක execute කරලා මෙතනදී search කරන්න පුළුවන් විදිහට ඊට පස්සේ data insert කරන විදිහට මෙන්න මෙතන connection එක හදාගෙන තියෙනවා. අන්න ඒ connection එක use කළා තමයි මම මෙන්න මෙතනදී database එකෙන් මේක search කරලා බලන්නේ. ඊට පස්සේ මේ පියවර success වුණාට පස්සේ මේ දැන් කස්ටමර්ගේ data අපේ database එකේ store කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ මම මෙන්න මෙතනට කියන customer එන time එක ඇත්තටම කිව්වොත් මෙන්න මෙතන මෙන්න මේ time එක දැන් ඔයාලට මම ඒ පිච්චේලා time එකත් එක්ක මම කතා කරනවා. මෙන්න මේ time එක සහ date එක අද date එක මෙන්න මෙතනදී මම මේකට add කරලා අන්න ඒකත් මම database එකේ store කරනවා. එතකොට අපි බලමු මේ customer කොච්චර පරණ කෙනෙක්ද අපේ application එකට. මෙයා කවද්ද ආවේ? මෙයා අදද ආවේ? අන්න ඒ වගේ date එක සම්බන්ධ තියෙන ඔක්කොම තොරතුරු අපිට මෙයාගෙන් ලබා ගන්න පුළුවන් හැකියාවක් මේ application එකට තියෙනවා. අන්න ඒකත් කරාට පස්සේ තමයි මම මෙන්න මේ විදිහට database එකට මෙන්න මේ data ටික insert කරලා තියෙන මෙන්න මේ විදිහට insert into කියලා insert කූර එකක් ගහලා මම මෙන්න මේ වැඩේ කරලා තියෙනවා. දැන් ඔයා දන්නවා මේකට කොහොමද insert කූර එකක් ගහන්නේ. මම ඒක database question series එකේදී හොඳටම කතා කරලා තිනවා කොහොමද මෙන්න මේ insert කූර එකක් අපි create කරගන්නේ කියලා. මම නැවතත් මෙන්න මේ sign up process php file වල මුලින්දලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම තමයි ඒක මම create කරගෙන තියෙන්නේ. හරි අන්න ඒ විදිහට තමයි එතකොට අපි අද මෙන්න මේ වැඩේ මෙන්න මේකේ sign up page එකේ coding part එක අවසන් කරේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්.